අපි බලමු අපේ elif program එක කොහොමද වැඩ කරේ කියලා. මේ බලන්නකො මම මුලින්ම කිව්වේ t35යි කියලා. ඔන්න program එක එනවා if එක ගාවට. if එක ගාවට ඇවිල්ලා check whether t greater than 30. 35 30ට වඩා විශාලද? 35 යගේ 30ට වඩා විශාලද? ඔව් true. ඒක සත්‍යයක්. එහෙනම් මේ area එකට යන්න යාට permission දෙනවා. දීලා එයා print කරනවා hot කියන එක්කෙනා. ඊළඟට මම ප්‍රෝග්‍රෑම් එක වෙනස් කරනවා 35 නෙවෙයි 25 විදිහට. 25 විදිහට වෙනස් කරාට පස්සේ ආයි ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවා if එක ගාවට එනවා check whether t greater than 30 t ගාගේ 25යි 25 විශාලද 30 false. එහෙනම් ප්‍රෝග්‍රෑම් එක යන්න permission නැහැ. එයාව return කරනවා elif එක්කෙනා ගාවට. ඔන්න elif එක රන් වෙනවා. elif එකේදී check කරනවා දැන් t ගාගේ 20ට වඩා විශාලද කියන එක. t ගාගේ 25යි 25 විශාලයි 20. ඔව් true. ඒක සත්‍යයි. එහෙනම් මේ elif එකට අදාළ area එකේ තියෙන command එක run කරන්න Python එයාට permission දෙනවා. අවසාන වශයෙන් මම වෙනස් කරනවා t ගාගේ 16 වශයෙන් මෙන්න program එක මුලින්ම if එක ගාවට එනවා. t ගාගේ විශාලද 30ට 16 විශාලයි 30ට false. එහෙනම් යනවා elif එක ගාවට t ගාගේ විශාලද 20ට check කරලා බලන්න වෙනවා. t ගාගේ 16යි 16 20ට වඩා විශාලද false. ඒකත් false වුණාට පස්සේ else part එකට යනවා. else part එකේ ආයි check කරන්න දෙයක් නැහැ. else part එක කෙලින්ම එයාව අරගෙන යනවා cool කියලා print කරන්න.